අද මම මේ වීඩියෝ එකෙන් කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ database management system කියන සබ්ජෙක්ට් එකේ අපිට දීලා තියෙන question set වලින් question set 29 මම කරගන්නේ කොහොමද කියලා. ඉතින් මේ තමයි question set 29. අපි බලමු මේ requirement පහෙන් පළවෙනි requirement එකෙන් අපිට මොකක්ද කරන්න තියෙන්නේ කියලා. අපිට මේකද කරන්න තියෙන්නේ marks තමයි search කරන්න තියෙන්නේ. හැම සබ්ජෙක්ට් එකකදීම ෆස්ට් ටර්ම් එකේදී ගත්ත මාක්ස් තමයි අපිට සර්ච් කරන්න තියෙන්නේ. ඉතින් අපිට මේක ඉන්ටිජර් එකක් කරන්න තියෙනවා. ඒ කියන්නේ අපි මේ මාක්ස් දීලා තියෙන්නේ ඩබල් විදිහටනේ මේ ER ඩයග්‍රෑම් එකේදී. ඉතින් අපිට ඒක ඉන්ටිජර් වලට කන්වර්ට් කරන්න තියෙනවා. ඉතින් අපි බලමු ඒක කරගන්නේ කොහොමද කියලා. අපි මේක එක්සිකියුට් කරගෙන බලමු. එක්සිකියුට් කරගත්තට පස්සේ ඔයාලට පේනවා ඇති මෙතන මාක්ස් ටික ඔක්කොම පෙන්නනවා. ඉතින් මෙතන ඔක්කොම අපි ඉන්ටි දෙයක් තමයි තියෙන්නේ. අපිට මේ රවුන්ඩ් කියන එක ගන්න සිද්ධ වුණේ අපිට මෙතන ඉන්ටිජර් එකක් විදිහට පෙන්වන්න තියෙන නිසා. ඉන්ටිජර් කියන්නේ පූර්ණ සංඛ්‍යාවක් නියෝජනය කරන කීවර්ඩ් එකනේ. ඉතින් ඒ හින්දා තමයි අපි මෙතනට රවුන්ඩ් කියන එක යදුවේ. අපිට තව ක්‍රම තියෙනවා මේක තව විදිහකට ලියන්න. අපිට පුළුවන් මේකට අන්සයින් කියන කමාන්ඩ් එක දෙන්න. අපි ඒකත් දීලා බලමු මේකට. වෙනදී මේ ක්‍රම පාවිච්චි කළත් අපිට ඉන්ටිජර් එකක් පෙන්වන්න කරන්න පුළුවන්. අපි ඊළඟට බලමු ඊළඟ රික්වයර්මන්ට් එක මොකද කරන්න තියෙන්නේ කියලා. ඊළඟට අපිට කරන්න තියෙන්නේ ඇවරේජ් එකක් හොයන්න තියෙන්නේ ඩෙසිමල් ප්ලේසස් දෙකක් තියලා අපිට හොයන්න තියෙන්නේ ඒකත් හොයන්න තියෙන්නේ මාක්ස් ෆස්ට් ටර්ම් එකේ මැතමැටික්ස් සබ්ජෙක්ට් එකට ගත්තා. ඉතින් මෙතන highlight කරලා අපිට කරන්න තියෙන්නේ average එක හොයන්න තියෙනවා decimal 2 decimal places වලට. ඉතින් අපි බලමු ඒක කොහොමද කරන්නේ කියලා. අපි මෙතනදි කරලා තියෙන්නේ රවුන්ඩ් කියන්නේ පූර්ණ සංඛ්‍යා ඔකට ආසන්න සංඛ්‍යාවකට වට යනවා කියන අදහස. එතකොට අපිට මෙතන දෙක දීලා තියෙනවා. අපිට වට යන්න තියෙන්නේ ප්ලේසස් දෙකකට නිසා. අපි බලමු මේක එක්සිකියුට් කරගෙන. ඔයාලට පේනද එක්සිකියුට් කරගත්ත පස්සේ මේ විදිහට අපිට අවුට්පුට් එක ලැබිලා තියෙනවා. ඊළඟට අපිට කරන්න තියෙන්නේ ලෝවස්ට් මාක් එක හොයන්න තියෙනවා. සයන්ස් සබ්ජෙක්ට් එකට අදාළව ක්ලාස් A එකේ ස්ටුඩන්ට්ස් ලබා ගත්තා. අපිට මේකෙදි කීවර්ඩ් එකක් විතරයි පාවිච්චි කරන්න තියෙන්නේ min කියලා. අපි බලමු කොහොමද කරගන්නේ කියලා. දැන් අපි මේක එක්සිකියුට් කරගෙන බලමු. එක්සිකියුට් කරලා පස්සේ ඔයාලට පේනවා මේ විදිහට අපිට ආන්සර් ලැබිලා තියෙනවා. අපි බලමු ඊළඟ ක්වෙස්චන් එකේ මොකක්ද කරන්න තියෙන්නේ කියලා. අපිට ඒකෙදි කරන්න තියෙන්නේ ඇවරේජ් එකක් හොයන්න. මන්ද මොසස් කියන ස්ටුඩන්ට් සෙකන්ඩ් ටර්ම් එකේදී මැතමැටික්ස් සයන්ස් සහ සිංහල කියන සබ්ජෙක්ට් තුනෙන් තුනටම ලබාගත්ත ඇවරේජ් මාර්ක් එක.
අපි ඒකත් කරන විදිය බලමු. අපි දැන් මේකත් එක්සිකියුට් කරගෙන බලමු. ඔයාලට පේනවාද මේ විදිහට අපිට ආන්සර් ලැබිලා තියෙනවා. ඔයාලම ඊළඟ රික්වයර්මන්ට් එක මොකද කරන්න තියෙන්නේ කියලා ඊළඟ අවසානයේදී අපිට කරන්න තියෙන්නේ ඒකත් ඇවරේජ් එක හොයන්න තමයි තියෙන්නේ. මාක්ස් වල 11A ක්ලාස් එකේ ස්ටුඩන්ට්ස්ට සෙකන්ඩ් ටර්ම් එකට ගත්තා. අපිට මෙතන හයිලයිට් කරන්න තියෙනවා ඩෙසිමල් ප්ලේසස් දෙකකට තියන්න කියන මාක් එක. අපි බලමු ඒකත් කවුන්ට් කරගන්න කියලා. අපි දැන් මේකත් එක්සිකියුට් කරගෙන බලමු. ඔයාලට පේනවාද මේ විදිහට අපිට ආන්සර් ලැබිලා තියෙනවා. ඉතින් මේ විදිහට තමයි question set 29 වල රිසන් question set එක අපි කම්ප්ලීට් කරගත්තේ.